ගහේ. බයිනවා පල්ලෙහාට. බැහැපන් පල්ලෙහාට. නෙමෙයි බං. බැහැපන් පල්ලෙහාට. මේ වැඩ වලින් මගේ නම සවුත් වෙනවා වසන්ත. මම නෙමෙයි බං. එතකොට මම දෙයක්කෝ බැහැපන් පල්ලෙහාට. හරි හරි බයින්නම් බයින්නම්. වසන්ත උදා වෙයි වගේ අද. මේ තමයි වසන්ත. ගමේ ජඩ වැඩ කරන එකම එකා. අයියෝ මේ පොඩ්ඩක් පාත් යන්න. ඒ මම නෙමෙයිනේ බං. මේ වැඩ වලින් මගේ නම සවුත් වෙනවා වසන්ත. අර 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 බයි බයි බයි. මොකද මේ චන්ද්‍ර අයියා? දහසක් මල් පිපිදෙන මිදිරු උදෑසන මේ වසන්තයාගේ මල්ට තලන්නේ ආ. ආ අඩු මොලයා මහත්තයා මොකෝ මේ පැත්තේ? ඒයි මේ බලපන්. මුන් ලැට් එකට ගියත් අපෙන් අහලා ගිය මිනිස්සු. තොපි මොක්කුද? තොපි නොකිය අරින බල්ලෝ බොල බල්ලෝ. මම ඇරියේ නෑ. කට වහපන්. ඒකනේ ඒකනේ චන්ද්‍ර අයියා. මොකද්ද දැන් මෙතන කේස් එක? විසඳන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ, විසඳලා දෙන්න. නෑ බං මූ මූ ගුඩුස් ඇරලා මට සොරිලු. අයියෝ ඕක චන්ද්‍ර අයියා කේස් එක. ඉතින් ගුඩුස්සයක් ඇරලා සොරි කියනවා, ඒක සාමාන්‍යයිනේ චන්ද්‍ර අයියා. චා ඒක නෙමෙයි මෙතන ප්‍රශ්නේ. ප්‍රශ්නේ කියලා ඉන්නකන් ඉඳපන්. මූ ගුඩුස්ස ඇරලා සොරි කියලා පඩේ ඇරලා සද්ද නැතුව ඉන්නවා. අයියෝ අයියා මේක පඩ කේස් යන්නේ. ඔව් අත්තැල්ලා දාන්න අයියා. මොකද්ද මේ? මොකද උදේ පාන්දර කෑ ගහන්නේ ගස් උඩ නැගගෙන. එහෙනම් මේ ඔය නවත්තන්න ඔය පොඩි හදිස්සි වැඩක් අතරතුර ආවේ. මම යනවා එහෙනම්. අර ඔක්කා බයි සොරි ආ. අපි ගියා. සොරි ආ. ආ හරි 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 හරි. අරු මොකද සොරි කියන්නේ? අම්මට හුඩු. මේ තොටමුල්ල කුණු කන්ද වගේ නේ යකෝ. ඒ පාරත් උඹද? අර හරි අයියා සොරි කිව්වේ. ආ සොරි කිව්වා නම් කමක් නෑ. ඈ? අම්මට.